Assalamu alaikum ඉදවතුනු. අබ්දුල්ලා බින් අබ්බාස් රලියල්ලාහු අන්හුතුමාම වාර්තා කරනවා. මුස්ලිම් කියන ග්‍රන්ථය මේ වාර්තා කරලා තියෙනවා. මුහම්මද් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා වරක් මෙහෙම ප්‍රකාශ කරලා තියෙනවා. ඒ තමයි ඔබේ කාරණාවල් දෙකක් ගැන අල්ලාහ් දෙවියන් වහන්සේ බොහෝ සෙයින්ම සතුටට පත් වෙනවා. මොකද්ද මේ කාරණා දෙක? එකක් තමයි ඉවසීම. ඉවසීම ප්‍රගුණ කරන කෙනාට, ඉවසීම කටයුතු කරන කෙනාට අල්ලාහ් දෙවියන් වහන්සේ බොහෝ සෙයින්ම සතුටු වෙනවා. දෙක තමයි හදිසි නොවීම, ඉක්මන් නොවීම. ඉක්මන් නොවී ඉවසීමෙන් සිතා බලා කටයුතු කිරීම කියන කාරණාව අල්ලාහ්ගේ ආශිර්වාදය ලබා ගන්නට අල්ලාහ් සතුටු වෙන කාරණාවක් කිය. එතකොට අපි ඉවසීම, ඒ වගේම යම් දෙයකට හදිසි නොවී ඒ හොඳට කල්පනා කරලා සිතා බලා කටයුතු කිරීම ඉතාමත් වැදගත් වටිනාකමක් ඉටු කරනවා කියලා අල්ලාහ්ගේ විශේෂයෙන්ම සතුටට හේතු වෙන කාරණාවක් කියලා නබිතුමානෝ අපිට කියලා දීලා තියෙනවා, ප්‍රකාශ කරලා තියෙනවා. ඒ නිසා අපේ ජීවිත බොහෝ ජීවිතවලට මේ බොහෝ අරගල, බොහෝ කරදර, බොහෝ ප්‍රශ්නවලට මූලික වන කාරණයක් තමයි මේ ඉවසීම නැතිකම. ඉවසීම කියන එක ඉතාමත් වැදගත් දෙයක් බවට අපේ සමාජයේ පත් වෙලා තියෙනවා. මේ ඉවසීම ප්‍රගුණ කරන්න කියලා. එහෙම අයට අල්ලාහ් කැමැති සතුටු වෙනවා කියලා එදා නබිතුමාලා කියලා තියෙනවා. ඒ වගේම හදිසි නොවී යම් දෙයකට අපි හිතා බලා කටයුතු කිරීම කොයිතරම් වටිනාකමක් වැදගත්කමක් තිබුණවද කියන එක එදා නබිතුමානෝ අපිට කියව දීලා තියෙනවා. අල්ලාහ් දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්න අල්ලාහ් දෙවියන් කැමැති වෙන, අල්ලාහ් දෙවියන් වහන්සේ කැමැති වෙන කාරණාවලට අපි හිත යොමු කරලා ඒ අනුව කටයුතු කළ යුතුව තිබෙනවා. ඉතින් මේක කොයිතරම් වටිනාකමක් වැදගත්කමක් අපේ ජීවිතවලට එකතු කරනවද? ඒ හා සමානවම අපිට ඒකේ තියෙන ප්‍රතිඵලත් ලැබේ. ඔබ මේ ගැන හිතන්න. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහ්..